සියලුදෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා CittA Geek channel එකට. මම අද කතා කරන්න යන්නේ වෙනස්ම විදිහේ මාතෘකාවක් ගැන. මම අද කතා කරන්න යන්නේ අපි කොහොමද Kinemaster එකට සිංහල fonts add කරගන්න කියලා. ඉතින් මේකට අපිට කිසිම third party software එකක් හෝ application එකක් ඕන වෙන්නේ නැහැ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම CittA Geek වෙතින් චිතිරණි සිත්. හරි ඉතින් ඔයාලට මේක මුලින්ම කරගන්න Chrome එකට යන්න ඕනේ. මම මෙන්න මේ විදිහට Chrome එකට යනවා. Chrome එකට ගිහිල්ලා මෙතන search bar එකේ search කරන්න ඕනේ සිංහල font කියලා. මම ඒක recently ගහලා තියෙන හින්දා මම ගහන්න යන්නේ නැහැ. මම මෙන්න මේ විදිහට ඒක උඩ click කරගන්නවා. click කරගත්තට පස්සේ ඔයාලට පේනවා අපි web pages ගොඩක් තියෙන page එකට යනවා. ඊට පස්සේ මේ මෙතන web pages ගොඩක් තියෙනවා. මගේ පළවෙනි කොට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන fonts ගොඩක් තියෙනවා. මම මෙතනින් පල්ලෙහාට යනවා. මොකද පල්ලෙහා තමයි මට ඕන font එක තියෙන්නේ. මම පල්ලෙහාට ගිහිල්ලා තව පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට පේනවා ඇති 26 FM දෙරණ කියලා ෆොන්ට් එකක් තියෙනවා. මම මේ ෆොන්ට් එක උඩ එක සැරයක් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ පේජ් එකකට යනවා. ඊට පස්සේ ඔයාට තප්පර 10ක් විතර ඉන්න වෙනවා මේ ඩවුන්ලෝඩ් එක ජෙනරේට් වෙනකන්. ඊට පස්සේ ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ අපේ ඩවුන්ලෝඩ් බටන් එක. ඒක උඩ එක සැරයක් ක්ලික් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරද්දී open වෙන්නේ docs file එකක්. එහෙම නැත්නම් drive එකෙන් තමයි මේක open වෙන්නේ. ඔයා ගාව අනිවාර්යයෙන්ම drive account එකක් තියෙන්න ඕනේ. මේකට log වෙලා download කරගන්න. ඒකත් හොඳට මතක තියාගෙන අපි බලමු ඊළඟට මේක Kinemaster එකට add කරගන්නේ කොහොමද කියලා. හරි මම මුලින්ම මගේ Kinemaster app එකට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතෙක් කල මම කරපු ඔක්කොම projects මේකේ පෙන්නනවා. මම පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා මම කලින් කරපු මගේ පරණ logo එක තියෙන project එක තෝරනවා. ඊට පස්සේ මම ඒක උඩ එක සැරයක් click කරනවා. click කරාට පස්සේ අපි ඔය යනවා ආයි ඒක edit කරන තැනට. හරි ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට පේනවා වම් පැත්තෙන් වැටෙනවා layer කියලා option එකක්. ඒ layer එක කියන උඩ click කරලා ඔයාලට text කියලා එකක් පෙන්නනවා. ඒ text කියන එකට එක සැරයක් click කරන්න ඕනේ. click කරාට පස්සේ මම මෙතන අකුරු ටිකක් type කරගන්නවා. ඊට පස්සේ okay දෙනවා. okay දීලා ඔයාලට මෙතන පේනවා ඇති font කියලා අපිට option එකක් දීලා තියෙනවා. ඒ font කියන එක උඩ ගිහිල්ලා ඔයාලට පේනවා ඇති අපිට Kinemaster එකේ defaultම දීලා තියෙන fonts ටික අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඉතින් ආයි මම උඩට යනවා. ගිහිල්ලා ඔයාලට පේනවා ඇති උඩ plus mark එකක් තියෙනවා. ඒ plus mark එකෙන් තමයි අපිට font එක දාගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් මම ඒක උඩ එක සැරයක් click කරනවා. ක්ලික් කරාට පස්සේ අපි ෆයිල් මැනේජර් එකට තමයි මේක අරන් යන්නේ. හරි දැන් මම තෝරනවා මගේ text ෆයිල් එක. එහෙම නැත්නම් tff ෆයිල් එක. තෝරගත්තට පස්සේ ඔයාලට පේනවා මගේ ෆයිල් එක තියෙනවා. මම දැන් මේක උඩ එක සැරයක් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන එක Kinemaster එකට default විදිහටම add වුණා. ඉතින් දැන් මම ඔයාලට පේනවා ඇති ඒක add කරගෙන තියෙනවා. ඒක දැන් මම type කරනවා sing කියලා type කරලා stop කරනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කළේ අපි කොහොමද Kinemaster එකට සිංහල fonts add කරගන්න කියලා. ඉතින් මේකට අපිට කිසිම third party app එකක් හෝ එකක් ඕනුනේ නැහැ. ඉතින් මේකත් ඔයාලා try කරලා බලන්න. හරි ගියේ නැත්නම් ඒකට solution එක මම අනිවාර්යෙන් දෙන්නම්. comment box එකේ comment එකක් දාන්න. වීඩියෝ එකට කැමතිලා like කරන්න, subscribe කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න තුරු සියලු දෙනාටම සුබ දවසක්.